සාදරයෙන් පිළිගන්නවා ඔයාව Araa Zone YouTube channel එකට. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා DaVinci Resolve කියන video editing software එක download කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ ඒක කොහොමද install කරගන්නේ කියලා. ඉතින් මම මුලින්ම setup file එකේ තියෙන තැනට යනවා. ඒක ඇත්තටම zip file එකක් විදිහට තමයි download වෙන්නේ. මොකද ඒකේ size එක වෙනවා 1.6 GB. ඉතින් අපිට මුලින්ම මේ zip file එක unzip කරගන්න වෙනවා. unzip කරගත්තට පස්සේ අපිට setup file එක run කරන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් setup file එක install වෙලා තියෙන්නේ. අපි ගිහින් බලමු එහෙනම් DaVinci Resolve 16.2 එක open කරලා. ඉතින් මේක තමයි DaVinci Resolve 16.2.7 video editing software එකේ interface එක. ඉතින් මේ installation guide එක හොඳයි නම් like කරන්න, යාළුවන්ට දැනගන්න share කරන්න. ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් සම්බන්ධ වෙන්න subscribe කරන්න Araa Zone YouTube channel එකට.